අද අපි අවුරුද්දට වෙල්ලොන් එකෙන් කන්න යන්නේ. වෙල්ලොන් ශ්‍රී ලංකා රෙස්ටොරන්ට් ඉන් කටාර්. කිරිකොස් තියෙනවා, රතු අල තියෙනවා, කරවල තියෙනවා. එතකොට තව තියෙනවා ෆ්‍රයිඩ් රයිස්. ගොඩක් තියෙනවා. Yes, yeah, the cow, yes. මැල්ලුම් තියෙනවා, කජු මට වෙනම දුන්නා. කජු බුෆේ කියලා ඇති එක දුන්නා මට වෙනම, මේ ඔබ ආසයිල කියලා. මං කිව්වා කජුත් තිබ්බනම් තමයි හොඳ මේ බුෆේ එකට. බුෆේ එකට කජු නම් දාන්නේ නෑ. කමක් නෑ දෙන්නකෝ මම ටිකක් දාලා දෙන්නම්. පළවෙනි පාර ආපු ගමන් දැන් මම පළවෙනි පාර ආවේ ලංකාවේ එක්කෙනෙක් හිටියේ. මේ අක්කා තමයි අපිට අද සර්ව් කරන්නේ ලංකාවේ කඩේ.